මොකද බං මේ? මේ මාර වැඩේනේ බං, අපේ අර කසිප්පු වාඩියට පොලිසියෙන් පැනලානේ බං. මොනවා? ඔව් බං, මාර සීන් එක වෙලා තියෙන්නේ බං. අම්මට සිරි එහෙමද? ඔව් බං, අය කසිප්පු ගන්න දෙනකුත් නෑ බලහන්කෝ. අප්පෝ එහෙම හිතන්න එපා යකෝ, තව තියෙනවනේ. ඕක විතර තියෙන්නේ නෑ. ඕක එහෙම වදින්නෙත් නෑ. වරෙන් යන්න මං වදින එක පෙන්නන්න බඩ. අඩෝ එහෙමද? ඔව් ඔව් වරේ වරේ මාත් එක්ක යන්න. බං මං නිකන් මේ වෙවුලනවා වගේ වරෙන් යන්න. ඔව් ඔව් මාත් මේ එකෙක් නැතුව ඉන්න තනියෙන් යන්න බෑ බං. යමන් යමන් මං ගල් තියෙනවා. ඊ අර කවුරුනේ පවුලනේ බං අර නාන්නේ. අම්මට සිරි. අනේ යකෝ පොඩි උන්ට හැබැයි කියනවා මරු ඈ. ඇත්ත කියන්න බං වරෙන් යන්න. ඒක සුපිරියයි යමන් යමන්. කසිප්පු වටින ඔය ටික. පිස්සු දෙයක්. උඹ දන්නේ නෑනේ. යමන් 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 යමන්. කමක් නෑ කමක් නෑ අපි වැඩේ ගිහිල්ලා එන ගමන් බලන්න නෑ. ඒ මොකද යකෝ? නිකන් මේ පොල් වතුර රිලව් පනිනා වගේ එන්නේ. කියලා වරින් යකෝ මේ වගේ තැන් වලට එද්දි. හරි බං ඕව ගණන් ගන්න එපා. අපි අපිනේ. බිස්නස් නේ ඕනේ. හරි හරි බං මේ අරුගෙකට පැනලා තියෙන්නේ. උඹේ එකේ තියෙන්න ඕනි බිස්නස් එක හොඳට ඈ. වදින්න ඕනි නියමෙටම. දීපන් දීපන් ටක් ගාලා තුනක් දෙකක් තුනක්. දාපන් දාපන්. තව. හරි හරි බං උන්ට බං පොඩ්ඩක් දාලා දෙන්න. මොකද කරන්නේ මේ අරන් යනවද නැත්තම් මෙහෙන් බීලා යනවද? මොකද කරන්නේ? කරන්නේ මේ ගිහිල්ලා මොනවද කරන්නේ? කැමැත්තක් බං බලලා ගනින්කෝ මොනවා හරි කමක් නෑ. මේ අයියේ අපිට මේ දෙකක් අරන් යන්න දෙන්න, එකක් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න මේ හොඳද කියලා බඩු. ටෙස්ට් කරලා බලලා දෙන්න. දොදොල් දෙයකෝ. එකක් දීපන්. හරි හරි උඹලා ගත්ත. අප්පෝ අපි සල්ලි වලට මැරෙන්නේ නෑ. උඹලා දන්නවනේ ඉතින් ආයේ බඩුවක් ගන්න ආපුවාම. ආ ආ සල්ලි දාගනින් ගා. ඔන්න සුපිරි බඩු පාර ඈ. ගහලා බලපන්. ඊ අය 300 මෙච්චරද දෙන්නේ අප්පා? තෝ හිතුවද යකෝ 300 මේ බෝතල් පිටිත් ගස්සන්න තෝ අපිට මේ මේක මේ දන්සල් කියලා. මේ පට්ට කට්ටන්නේ බං කෑම කසිප්පු ටිකක් ගහන්න. ඉක්මනට ගහලා දාමු. සුබ මොහොතින් කඩලා ගහන්න. අම්බෝ බං ෂොපින් එක කැපෙන ඉඳන් තල කොයි රහකුත් තියෙනවා. උඹට එන්නේ නැත්තේ නෑ. මං තව යකෝ එක ෂොට් එක ගැහුවේ. මමත් එහෙම තමයි තල කොයි රහක් තියෙනවා. බං ෂොපින් එකේ නෑ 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 උගේ බඩු හොඳයි ඒ වුණාට. මං කියනවාට ගහලා බලපන්. මං මෙලව රහන්නේ නෑනේ බං වදින්නේ නෑ බං මේ. ගහපන් ගහපන් බං. Few moments later. බං මේ තව ෂොට් එකක් විතර බං ඉතුරු තියෙන්නේ මේ තව වැදුන්නේ නෑනේ. උඹට වැදිලා බං එන්නේ. ඒත් මෙව්ව බං එහෙම අර මේ ගහපු ගමන් එන්නේ නෑ බං, තැපෑලෙන් තමයි වදින්නේ. අම්මට සිරි සඳ බොඳ වෙනවා මෙව්වට. කසිප්පු තැපෑලෙන් එනවද බං? තැපෑලෙන් තැපෑලෙන් උඹලා දන්නේ නැද්ද? ගහපන් ගහපන්. මේ ෂොට් එක? ඔව් ඔව් තව එකයි තියෙන්නේ ගහපන් ඔකත්. Few moments later. මාර සීන් එක බං තව වැදුන්නේ නෑනේ බං. මට දැනෙන්න ඕනේ නෑ බං. ඒක තමයි බං මටත් මේ පොඩ්ඩක්වත් දැනෙන්නේ නෑ. අනේ මන්ද ඔය. උගේ මොකක් හරි පදමේ අවුලක් ගිහිල්ලත් දන්නේ නෑ. අනේ මං තව ටිකක් බලමුකෝ. තව ටිකක් බලමු. A few moments later. මේක හරියන්නේ නෑ බං. වදින්නේ නෑ එව්වට. අනේ මන්ද මේ අරු වතුරද මන්ද මං දීලා තියෙන්නේ යමන්කෝ. යමන් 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 වරෙන් වරෙන් වරෙන්. යකෝ මේ. යකෝ උගේ ආච්චිට එතන බෑ. යමන් වරෙන්. මොකද ඔය පාරක් එන්නේ? කසිප්පු වදින්නේ නෑ නෑ ඒ වතුරනේ දීලා තියෙන්නේ අයියේ. මොනවද ආලෝ කැත වැඩ කරන්න එපා. කසිප්පු බොන කසිප්පු ටිකට. අම්මට සිරිමලයා මේ පොඩ්ඩක් සොරි වෙන්න ඕන. මේ මං පෙරන්න ගෙන ආපු වතුරනේ ඔයාලට දීලා තියෙන්නේ.